guys, welcome back to my YouTube channel. මගේ study vlog එකකද කොහෙද අර මගේ to do app එක දැකලා app එකක් තිබ්බලා මයි sweet අර එක rewards එහෙම දෙන හරි cute වගේ app එකක්. අන්න ඒක දැකලා හැමෝම වගේ අහලා තිබ්බා මොකක්ද මේ app එක කියලා. ඉතින් මට හිතුණා ඒක හින්දා ඔයගොල්ලන්ට to do video එකක් වෙනම අරගෙන එන්න. මොකද ඔයගොල්ලෝ දන්නවනේ මගේ හැම වීඩියෝ එකකම to do කියන වචනේ නැති වෙන්නේ නැහැ. ඉතින් ඒක හින්දා මට හිතුණා ඔයගොල්ලොත් එක්ක මම පාවිච්චි කරන to do app එක ඊළඟට ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් තව දේවල් හරියට අපි කොහොමද to do list එකක් හදාගන්නේ, ඒකෙන් තියෙන benefits මොනවද, ඒ වගේම මගේ to do notes මට මේ to do පොත් මගේ ඔයාලට පෙන්නන්න තිබ්බොත් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. Okay, let's get started. ඔයා නිකන් හිතන්න ඔයා දවස පටන් ගන්නවා උදේම හැරිලා හැබැයි දවසට කිසිම ප්ලෑන් එකක් නැහැ. මොනවා වෙයිද? මුලින්ම හැරුණාට පස්සේ තව චුට්ටක් වර නිදාගන්න හිතේ. ඊට පස්සේ ඇහැරිලා උදේට කරා. ඊට පස්සේ ආයෙ පොඩක් සෝෂල් මීඩියා පැත්තට එහෙම ගිහිල්ලා ආයෙ දවල්ට කන වෙලාව එයි. ඊට පස්සේ දවල්ට කාලා පොඩි වැඩක් එහෙම කරලා ආයෙ දවල්ට කාලියටලා පොඩි නිදිමතක්. ඊට පස්සේ නිදාගන්න. ඊට පස්සේ හවසට ආයෙ මොනවා හරි ෆිල්ම් එකක් බලලා හරි ආයෙ මොකක් හරි සෝෂල් මීඩියා පැත්තට ගිහිල්ලා හරි ටීවී එක බලලා හරි මොකක් හරි කරලා අපි නම් ඉස්සර කාටුන් බලන ටීවී එකේ මෙහෙම වෙලා ඊට පස්සේ හවස් වෙද්දී ඔන්න මතක් වෙනවා තියෙන වැඩ ටික හරියට අපි ඕගනයිස් කරගෙන නැති වුණාට. ඉතින් අපිට to do list එකක් වැදගත් වෙන්නේ අපි දවස් පටන් ගත්ත ගමන් to do list එකක් හදාගත්තොත් අපිට දවසට plan එකක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවනේ මේ අපිනේ ළමයි ගොඩාක් ජීවිතේ සක්සස්ෆුල් වෙච්ච මිනිස්සු ඒගොල්ලන්ට දවසකට ප්ලෑන් එකක් විතරක් නෙමෙයි තියෙන්නේ. ඒගොල්ලන්ට සති ගණන් වලට මාස ගණන් වලට සමහර වෙලාවට ඒගොල්ලෝගේ අවුරුද්දටම ස්කෙජුවල් එකක් ඒගොල්ලෝ ගාව තියෙනවා. ඉතින් අපිට හිතනවා නම් අයියෝ උදේ හැරලා මේ to do list එක ලියන්න කම්මැලි කියලා හිතන්න අපිට දවසක් ප්ලෑන් කරගන්න බැරුව සක්සස්ෆුල් වෙන්න පුළුවන් නේද? අපිට හොඳ self control එකක් තියෙනවා නම් අපිට හොඳ discipline එකක් තියෙනවා නම් අපිට එහෙම කරන්න පුළුවන්. හැබැයි මටත් පෞද්ගලිකව to do list එකක් එහෙම හදාගන්න නැතුව දවසට plan එකක් නැතුව දවස හරියට ගෙනියන්න හරිම අමාරුයි. මම දැන් to do list ලියන පටන්ගෙන අවුරුදු 8ක් විතර වෙනවා. ඉතින් ඒක මම තාම නවත්තන්න නැතුව කරනවා. මැදදී මගේ අතින් සමහර අවුරුදු වල විශේෂයෙන්ම පාඩම් කරන්න නැති අවුරුදු ආවනේ after A levels ඒවා වලදී මගේ ඇරිලා තියෙනවා. හැබැයි ඊට පස්සේ ආයි දැන් පටන්ගෙන තියෙනවා. ඒ වගේම ඉගෙන ගන්න කාලෙත් මම ඒක කරපු දෙයක්. ඉතින් මම ඒක එච්චර කාලයක් පාවිච්චි කරලා තියෙන හින්දා ඔයගොල්ලන්ට බය නැතුව කියනවා මේකේ benefits තියෙනවා කියලා. පළවෙනි benefit එක තමයි අපිට දවසට plan එකක් තියනකොට අපි අතින් නාස්ති වෙන කාලය අඩුයි. දෙවෙනි benefit එක තමයි අපිට දවස ඉවරනකොට අපේ දවසේ progress එක තේරෙනවා. ඒ වගේම ඒ දවස එච්චර සක්සස්ෆුල් දවසක් නෙවෙයි නම් අපිට ඊළඟ දවස හරි හොඳට ගත කරන්න, හොඳට ප්‍රොඩක්ටිව් විදියට ගත කරන්න පොඩි මොටිවේෂන් එකක් එනවා එකකින්. අයියෝ මෙහෙම ඉඳලා හරියන්නේ නැහැ කියන එක මේ to do list එක දැක්කම අපිට තේරෙනවා. ඒ වගේම අපි to do list එකක් හදනකොට අපිට අපේ ජීවිතේ අපේ දැන් අපේ ගොඩක් channel එක බලන්න පාඩම් කරන කට්ටියනේ. ඉතින් එතකොට ඔයාලට improve කරගන්න පුළුවන් දේවල් ඔයාලට පේනවා. මම අද දවසට පාඩම් 2-3යි පාඩම් කරලා තියෙන්නේ. මට මේක pass paper එකකුත් දාලා update කරගන්න පුළුවන් නම් මට තව improve වෙන්න පුළුවන්. අන්න ඒ විදිහට අපිට මේක කරගෙන යනකොට මේක පේනකොට to do list එක අපිට අලුත් දේවල් add කරගන්න, improve වෙන්න තව ideas එනවා. ඉතින් එතකොට අපිට අපි තුලින්ම දියුණුවකට යන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපිට අනිවාර්යයෙන්ම කරන්න ඕන දේවල් තව වෙන important task එකම අපිට මග හැරෙන එක අඩු වෙනවා. අපි to do list එකක් එහෙම හදාගත්තට පස්සේ මේ අර විශේෂ දේවල් මග හැරෙන එක අඩු කරගන්න පුළුවන් කියනකොටම මට මතක් වෙච්ච තව දෙයක් තමයි සමහරු මේ ෂෝක් වැඩක් කරනවා bullet journaling කියලා. හරියට මම මේක කවදාවත්ම කරලා නැහැ. මම මේ අවුරුද්දේ මැද හරි එහෙම එකක් පටන් ගන්න හරි ආසාවෙන් ඉන්නවා. මම ඔයගොල්ලන්ට කියලා තියෙනවානේ ඕනම හොඳ දෙයක් පටන් ගන්න අපි අවුරුද්ද පටන් ගන්න හංගින්න ඕනේ නැහැ. ඕනම වෙලාවක අපිට ඒක පටන් ගන්න පුළුවන්. ඉතින් මම හරි ආසාවෙන් ඉන්නවා අවුරුද්ද මැද වගේ එහෙම එකක් බුලට් ජර්නල් එකක් පටන් ගන්න. මම පටන් ගත්තොත් ඒක අඩුම තරමේ මාස ගාණක් පාවිච්චි කරලා මට ඊළඟ අවුරුද්දේ ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගන්න පුළුවන් වෙයි. බුලට් ජර්නල් එකක් කොහොමද
මේන්ටේන් කරන්න කියලා. මොකද එතකොට මට එක්ස්පීරියන්ස් එකක් තියෙනවනේ නැත්තම් මම දන්නේ නැතුව මට කියන්න තේරෙන්නේ නැහැ නේ. හරිද? ඒ බුලට් ජර්නල් වල ළමයි තියෙනවා ඒක මාරු ෂෝක්. ඒකේ තියෙනවා හැබිට් ට්‍රැකර් එකක්. ඊට පස්සේ අපිට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඊළඟට ඉම්පෝටන්ට් ටාස්ක් ඒ දවසට දාලා ඒක මාරු ලස්සනට හදන්න පුළුවන්. මේ බුලට් ජර්නලින් කරන අය දන්න ඇති ඒකත් මාර මුදවක් අපේ ඉම්පෝටන්ට් ටාස්ක් අමතක වෙන්නේ නැතුව තියාගන්න. මම ඉස්සරහදී මම එක්ස්පීරියන්ස් කරලා ඔයගලන්ට කවදා හරි වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඊළඟට ළමයි මේ ටු ඩු ලිස්ට් වල අපි හිතන්නේ ප්‍රයෝජනක් තියෙනවා. ඔයාලා ඩයරි එකක් මේන්ටේන් කරන්නේ නැත්තම්. කවුරු හරි ඔයාට මොන හරි බෝඩ් චෝදනා කරොත් ඔයා මේ දවස් මෙහෙම කරා කියලා ඔයාට දවස හරියට මතක් කරගන්න මොකද උනේ කියලා ඔයාට ටු ඩු ලිස්ට් එකේ ගිහින් බලන්න පුළුවන්. ආව මොනවද මේ දවසේ කරලා තියෙන්නේ කියලා. හරි. ඔය බෙනිෆිට්ස් ටික තමයි මට දැනට ඔළුවට එන්නේ. ඊළඟට ගොඩක් අය අහන එකක් තමයි to do list එකක් හදන්න කොහොමද කියලා. මේක හරියම සිම්පල් නේ කියලා ඕන කෙනෙක්ට හිතෙන්න පුළුවන්. හැබැයි මේක පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා ළමයි. සමහරු මේක මාර කම්ප්ලෙක්ස් කරගන්නවා. ඊළඟට සමහරු කරගන්න බැරි තරම් වැඩ ගොඩක් දාගෙන එයාලා ඊට පස්සේ දවස ගැන හරියම දුක් වෙනවා. අයියෝ මං වැඩ කරලා නැණේ කියලා. එයාලා ගොඩක් වැඩ කරලා තිබිලා. ඉතින් ඒකෙන් අපි බලමු කොහොමද අපි හරියට to do list එකක් හදාගන්නේ කියලා. මේක මට හරි ගියපු විදිය ඔයගොල්ලන්ට මීට වඩා ඔයගොල්ලෝ ගැලපෙන්න හදාගත්ත විදියක් තියෙනවා නම් ඒ විදිහට පාවිච්චි කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ වගේ පොතක් තමයි සාමාන්‍යයෙන් to do list ලියන්න පාවිච්චි කරන්නේ. දැන් මම පාවිච්චි කරන ඊට පොඩි පොතක් මේක පරණ පොතක්. හරිද? A5 size එකේ මෙන්න මේ විදිහට පෙරලන්න පුළුවන් නෝට්බුක් එකක් නම් ගොඩක් ගැලපෙනවා ඒකට. එහෙම ඕනේ නැහැ. නිකන් ඔයගොල්ලෝගේ එක්සර්සයිස් පොතක් උනත් ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. වැඩ 60 උටමාරක් දාගත්ත දවසක් තියෙනවා. මේ කමක් මම ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තියෙන පේනවද දන්නේ නැහැ. මේ තියෙන ළමයි මුලින්ම ඩේට් එක දාගන්න. හරිද? අවුරුද්දත් එක්කම දාගන්න. ගොඩක් කලාවට ඒක ඔයගොල්ලන්ට රතු පාටින් වගේ ලියා ගන්න පුළුවන් නම් දවස් highlight කරගෙන ඒක ගොඩක් හොඳයි. මම නම් හදිස්සිය ලියලා තියෙන to do list එකක් මේක. රතු පාටින් පුළුවන් නම් ඔයගොල්ලෝ මේ විදිහට දවස් දාගන්න. ඊට පස්සේ 1 2 3 4 කියලා වැඩ ටික දාගන්න. දවසට කරන්න පුළුවන් වැඩ ප්‍රමාණයක් දාගන්න. ඒක එක එක්කෙනාට වෙනස් වෙනවා. දැන් මට සාමාන්‍යයෙන් එක වැඩක් කරන් ටිකක් වැඩි වෙලාවක් යනවා. ඉතින් එතකොට මම ගොඩාක් වැඩ දාගත්තා මට ඒක කම්ප්ලීට් කරගන්න ටිකක් අමාරුයි. සහ මම ෂුවර් එකටම මේක එක්සෑම් එකකට කලින් දවසක නෑ එක්සෑම් එකට කලින් දවසක නෙමෙයි. හැබැයි එක්සෑම් එක කිට්ටුව හදපු to do list එකක් ඒක තමයි වැඩ ගොඩාක් දාගෙන තියෙන්නේ. හරි. ඒ විදිහට තමයි to do list එක හදන්නේ. මේක හදනකොට සමහරු මාර විදිහට කම්ප්ලෙක්ස් කරගන්නවා. compulsory list ඊට පස්සේ leisure time activities ඔහොම දාගෙන හින්දට කම්ප්ලෙක්ස් කරගන්නවා මේක. එහෙම කරගන්න එපා ළමයි. අන්තිමට to do list එක හදලා විතරයි දවසේ කිසිම වැඩක් කරලා නැහැ. ගොඩාක් දවස් plan කර කර ඉඳලා විතරයි මුකුත් කරලා නැහැ. එහෙම කරන්න ඕනේ නැහැ. ඔය leisure time කියන එක අපි කොහොමවත් අනිවාර්යෙන් ගන්නවා. හරිද? ඒ වගේම to do list එකක් හදනකොට හරි strict වෙලා පැයෙන් පැයට වැඩ දාගන්න එපා. හරිද? ඒක වෙන්නේ නැහැ කවදාවත්. එක ලෙක්චර් එකක් ඉවර වෙලා විනාඩි 15ක් විතර තිබිලා තව පාඩමක් දාගන්න. ඊට පස්සේ ඒ වගේ සෙට්ස් 3ක් විතර ගියාම පැය භාගයක විනාඩි 40ක වගේ බ්‍රේක් එකක් මම සාමාන්‍යයෙන් දැන් දාගන්නවා. මොකද මට දැන් ඇත්ත තේරලා තියෙන්නේ ඒකින්ද එහෙම දාගන්න. ඔයගොල්ලොත් එහෙම කරන්න. හැබැයි අර විදියට එක දිගටම වැඩ කරන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ විදියට එක කරන්න. දැන් මම කිව්වා to do list එකට පාවිච්චි කරන්න ඕනේ මොන වගේ පොතක්ද ඊළඟට දවස මුලින්ම දාගන්න. ඊට පස්සේ අංක දාලා ටාස්ක් ටික ලියා ගන්න අනවශ්‍ය විදියට ඒවා බෙදලා leisure activities ඔහොම මේ compulsory වැඩ ඔහොම වෙන් කර ගන්න ඕනේ නැහැ. අපි එකක් හදමු. හරිම සිම්පල් එකක් හදමු. ඊළඟට මේකෙදී අපි මොනවද දාන්නේ? මේකට අපි අනිවාර්යයෙන්ම දාන්න ඕනේ ඔයා එක්සෑම් එකක් කරන ළමයෙක් නම් මම එහෙම කියන්නේ මගේ වීඩියෝස් වලක් බලන්න එක්සෑම් කරන කට්ටිය හින්දා ඔයගොල්ලෝ දාගන්න අනිවාර්යෙන් lectures. හරිද? ඊළඟට මම කරන තව හොර වැඩක් තියෙනවා. මම එක ටාස්ක් එකට දානවා neurology 2 lectures කියලා. හරිද? එතකොට මම එක lecture එකක් බැලුවට මට අර ටික එක දාන්න බෑනේ. මොකද neurology 2 lectures කියලා දාලා තියෙන්නේ. එතකොට මම අනිවාර්යෙන්ම අරක තව එකක් පාඩම් කරනවාමයි. මොකද මට අරකට ටික එක දාගන්න බැරි හින්දා එකක් පාඩම් කරලා. ඉතින් ඒ ට්‍රික් එකත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් තමන්ව පාලනය කරගන්න.
ඒ වගේම ඔයාගේ leisure activities වල හරිම වැදගත් මොනවා හරි තියෙනවා නම් දාගන්න. especially මම YouTube වීඩියෝ එකක් කරන්න දාගෙන ඉන්නවා නම් මම ඒක දාගන්නවා to do list එකට. edit කරන්න දාගෙන ඉන්නවා නම් ඒකත් දාගන්නවා. ඔයාලා K-drama එකක් බලනවා නම් එහෙම නැත්නම් මොනවා හරි එහෙම එක්ස්ට්‍රා මොනවා හරි දෙයක් කරනවා නම් ස්පෝර්ට් එකක් කරනවා නම් ඊළඟට මොනවා හරි ඔය ඩාන්සින් ස්ටික් මොනවා හරි එහෙම දෙයක් කරනවා නම් ඒකත් දාගන්න. මොකද ඔයාට පේන්න ඕනේ ඔයා to do list එකේ පාඩම් වලට ඔයාගේ main goal එකට අමතරව තව මොනවද කරලා තියෙන්නේ කියලා. අපේ දවස මොනවටද වැය වෙලා තියෙන්නේ කියලා හරියට බලාගන්න එක හරිම වැදගත්. එතකොට ඒ වගේ දේවලුත් දාන්න. ඔයාගේ to do list එකේ තිබ්බ නැති අමතර දෙයක් වැටුනොත් එදාට ඔයා අමතර දෙයක් කරොත් ඒකත් plus mark එකක් දාලා to do list එකේ පැත්තකින් ලියා ගන්න. එතකොට ඒ දවස ගැන ඔයාට to do list එකේ idea එකක් තියෙනවා. It's not just a to do list ළමයි අර තමන්ට කරන්න තියෙන වැඩ ටිකට අමතරව දවස ගැන ඔයාට idea එකක් ගන්න පුළුවන් විදිහට අපිට ඒක හදා ගන්න පුළුවන්. අපි දැන් to do list එකේ benefits කතා කරා, හදාගන්නේ කොහොමද කියලා කතා කරා. මගේ to do list එකක් මම ඔයගොල්ලන්ට පෙන්නුවා. ඊළඟට app එකට යන්න. වැඩිපුරම හම්බු එක. මෙන්න මෙතන තියෙනවා app එකක් මේ කියලා. ඔයගොල්ලන්ට පේනවද? මේක ළමයි ඔයගොල්ලන්ට Play Store එකෙන් හරි App Store එකෙන් හරි install කරගන්න පුළුවන්. කිසිම සල්ලියක් මොකුත් එහෙම යන්නේ නැහැ. මේ app එක මට ඇත්තටම introduce කරේ යාළුවෙක් ළමයි. app එකේ මෙන්න මෙතනින් අපිට එක එක task මේකට add කරගන්න පුළුවන්. ඒකට already තියෙන task තමයි ඔය make bed ඊළඟට take a shower, pray වගේ දේවල්. ඒගොල්ලන්ගේ app එකේ කොහොමද තියෙන දේවල් අපිට අලුතෙන් task add කරගන්න පුළුවන්. මේ විදියට ඔයා task එක complete කරාට පස්සේ tick කරගෙන යන්න පුළුවන්. ඒ වගේම මේක task එකක් ඇතුළත අපිට දේවල් කීපයක් දාගන්න පුළුවන්. මේකට යමුකෝ. ඒකේ තියෙනවා to do list making කියලා. මේක to do list එකකට වඩා ළමයි මේක මම දවස ලස්සනට පිළිවෙලකට හදාගන්න පාවිච්චි කරන app එකක්. ඒකේ තියෙන එක task එකක් තමයි to do list making කියලා කියන්නේ. අද දවසේ to do list එකක් හදුවා. MCQ නම් කරේ නැහැ. lectures බලුවා. මේ දෙක කරලා නැහැ. හරි. දැන් පිටිපස්සට යන්න. අපි දැන් අලුත් ටාස්ක් එකක් හදා ගමු. මේ ප්ලස් මාක් එක ක්ලික් කරන්න. අලුත් ටාස්ක් එකක් දානකොට ඔයාට ඒක මෙතන රීනේම් කරගන්න පුළුවන්. අපි මෙතන manifestations කියලා ඔන්න ටාස්ක් එකක් දාගත්තා. කැමති කලර් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. මම yellow එක යන්න කැමතියි. ආයේ මට pink කලර් කැමතියි. yellow වලට මම කැමතියි. ඔයාට රිමයින්ඩර් එකක් දාගන්න ඕන නම් මෙතනින් ගිහින් රිමයින්ඩර් එකක් දාගන්න පුළුවන්. අර මම එක ටාස්ක් එකක් යටතේ තව සබ් ටාස්ක් එකම දාගන්න පුළුවන් කියලා කිව්වේ. ඒ කරන්නේ මෙතනින්. එක සබ් ටාස්ක් එකක් මම දාගත්ත ජර්නලින් කියලා. තව සබ් ටාස්ක් එකක් මට දාගන්න පුළුවන්. listening to affirmations කියලා දාගත්තා. මම මේක හැමදාම කරන එකක් නෙමෙයි. හැබැයි ඉස්සර කරපු වැඩක්. ඔයගොල්ලන්ට පෙන්වන්න තමයි මම මේක දාගන්නේ. තව මොනවද අපිට manifestations යටතේ දාගන්න පුළුවන්? මේ දෙක ඇති නේද? ඔයගොල්ලෝ කැමති තියෙන ඒවා දාගන්න මම ඔයගොල්ලන්ට example එකක් පෙන්නුවේ. ඒ ඔක්කොම වැඩ ටික අපි කරේ මේ routine කියන එක යටතේ. මේ discover කියන එකට ගිහිල්ලා ඒකේ තියනවා ළමයි එක එක routines. බලමු මොනවද තියෙන්නේ කියලා. clean room, ඊට පස්සේ realistic morning routine, again 6 parenting tips. මේක මට අලුතින් මේ ළඟදී හම්බුන app එකක්. හරිද? මගේ යාළුවෙක් තමයි මට මේක කිව්වේ. ඉතින් මම ඒ app එක ගැන එච්චරයි දන්නේ. ඉතින් ඔයගොල්ලෝ හැමෝම නම අහපුඳ තමයි මම කිව්වේ. මට හිතුණා නම විතරක් කියලා මදි වෙයි. ඒක කොහොමද හදාගන්නේ කියලා දෙකම ඔයගලන්ට ඒක in detail කිව්වා නම් හොඳයි කියලා මට හිතුණා. just comment එකේ app එකේ නම දාන්නේ නැතුව. app එකේ නම මතකනේ. මේ තමයි app එකේ නම. තව apps ඇති ළමයි එහෙම මම දන්නේ දැනට ඒ app එක තමයි. මේක හරි චූටි වීඩියෝ එකක්. හැබැයි මේ චූටි වීඩියෝ එකේ ඔයගොල්ලන්ගේ ජීවිතය වෙනස් කරන්න පුළුවන් තරම් ලොකු content එකක් තියෙනවා. අපි මේක හරියට ගත්තොත් ඉතින් මම හිතනවා to do list එකක් හදන්න කම්මැලි වෙන්න එපා ළමයි. මම අර කිව්වේ
අපි අප වෙනුවෙන් සුදු to-do list එකක් හරි හදා ගන්න ඕනේ. එතකොට තමයි අපිට දවසට plan එකක් තියෙන්නේ. ඔයා හිතන්නකෝ ළමයි ඔර මම සමහර දවසට හරිද exam නැති කාලෙදී හරිද මේ දවස්වල අපිට exam තියෙනවා. exam නැති කාලෙදී ඔන්න හිතන්නකෝ මොකක් හරි මේ ටෙලිකාස්ට් වෙලා ඉවර වෙච්ච K drama එකක් බලන්න පටන් ගන්නවා කියලා. දවස් දෙකකින් ඔක්කොම එපිසෝඩ්ස් ටික බලලා ඉවරයි. ඊළඟට හිතන්නකෝ තව සීසන් කීපයක් තියෙන ඩ්‍රාමා එකක් සෙට් වුණොත් ඉවරයි. මම එහෙම සාමාන්‍යයෙන් බලන්නේ නැහැ. මොකද මම දන්නවා මොකක්ද වෙන්නේ කියලා. කවුරු හරි ඔය හිතනවා කිසි වැඩක් කරන්න නැතුව එහෙම බලවල් ඉන්නකොට අපිට හිතෙන්නේ මේ අනේ ෂෝක් අනේ අඹරත් මේ වැඩ කරන්න නැතුව මෙහෙම ඉන්න තිබ්බනම් හොඳයි කියලා. හරිද? හැබැයි ඔය වැඩේ කරනවා නේද? එදාට මට පුදුම useless negative energy එකක් එනවා මගේ ඇඟට. මම දන්නේ නැහැ. මට හරිම මම දන්නේ නැහැ. ඒත් වැඩක් කරොත් මට තව වැඩ කරන්න ආසයි තරම් මට මාර positive energy එකක් එන්නේ. ඔයගොල්ලෝ ගොඩක් ඉල්ල වීඩියෝ එකක්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේකට ආස වෙන්නේ නැති කියලා මොනවා හරි දෙයක් ගන්න නැති කියලා මම හිතනවා. Thanks for watching guys. If you like my videos, do subscribe to my YouTube channel. Like කරන්න, share කරන්න, ඔයගොල්ලන්ට comments මොනවා හරි තියනවා නම් ඒවත් කියන්න. මේ දවස් ටිකේ මම කියවනේ ගෙදර ඉන්නේ කියලා අපිට ස්ටඩි ලීව් එකකින් ඉන්නේ අපි. ඉතින් ළඟදිම ඔයගොල්ලන්ට ෆැකල්ටි vlogs අරගෙන එන්නම්. ඔයගොල්ලන්ට මම දන්නවා ඒව ගොඩාක් මතක් වෙනවා ඇති. ගොඩ කාලෙකින් ෆැකල්ටි vlog එකක් දාන්න බැරි වුණානේ. ඉස්සරහදී ඉක්මනටම ඒවා අරගෙන එන්න. එහෙනම් බයි පරිස්සමින් ඉන්න.